ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ බිත්තර බොණ්ඩ හදාගන්න විදිහ. අපි නිතරම කන්නේ අල බොණ්ඩනේ. ඉතින් අපි වෙනසකටත් එක්ක බිත්තර බොණ්ඩ හදලා බලමු. මේක හදාගන්න හරිම ලේසි. ඒ වගේම ඩයට් කරන කෙනෙකුට වුණත් හැමදාම බිත්තර එකම විදිහට කන එකේ මේ විදිහට හදාගත්තොත් නම් රසට කන්න පුළුවන්. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? මම මෙතන තඹපු බිත්තර 5ක් අරන් තියෙනවා. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයක් ගන්න පුළුවන්. කඩල පිටි කෝප්ප එකක් අරගෙන තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩියක්, අවු මිරිස් කරල් දෙකක්, කරපිංචා කොළ ටිකක් හේනියට කපාගෙන අරගෙන තියෙනවා. හාල් පිටි මේස් හැඳි 2මාරයි, මිරිස් කුඩු තේ හැඳි 1යි, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි, ලුණු කුඩු තේ හැඳි භාගයකුයි අරගෙන තියෙනවා. මිරිස් කුඩු ලුණු කුඩු ඔයාලගේ රස අනුව දාගන්න. ඒ වගේම වතුර කෝප්ප භාගයකුත් අරගෙන තියෙනවා. දැන් බිත්තර ටික මේ විදිහට දෙකට කපා ගන්න ඕන. ඊළඟට මම භාජනයක් අරගෙන බිත්තරවල කහමද වෙන් කර ගන්නවා. ඔක්කොම කහමද ටික දැන් මම මේ විදිහට වෙන් කරගත්තා. මම දැන් මේ බිත්තර කහමද ටික පොඩ්ඩක් පොඩි කරගන්නවා. ඔයා ඩයට් කරන කෙනෙක් නම් තෙල් නොදා බිත්තර කහමද වලට ලුණු, අමු මිරිස්, මිරිස් කුඩු, ලුණු දාගෙන කලවම් කරලා හදාගන්නත් පුළුවන්. දැන් මම භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට ලුණු ටික දාගන්නවා. දැන් අමු මිරිස් ටික, කරපිංචා ටිකක් දාගත්තා. දැන් අපි මේ ටික හොඳට කලවම් කරගමු. දැන් මම මිරිස් කුඩු ටික දාගන්නවා. ගම්මිරිස් කුඩු ටිකක් දාගත්තා. දැන් මේ ටික කලවම් කරගන්නවා. ලුණු කුඩු ටිකත් එකතු කරගත්තා. දැන් අපි මේ ටික හොඳට කලවම් කරගමු. ඔන්න දැන් මම බිත්තර කහමද ටික දාගන්නවා. දැන් මේ ටිකත් හොඳට කලවම් කරගන්න ඕන. ඊළඟට මම භාජනයකට කඩල පිටි ටික දාගන්නවා. හාල් පිටි ටික, ලුණු කුඩු ටිකක් දාගත්තා. මිරිස් කුඩු, ගම්මිරිස් කුඩු ටිකක් දාගත්තා. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. දැන් වතුර ටික ටික දාගෙන ඝන බැටර් එකක් හදාගන්න ඕන. වතුර වැඩි කරගන්න නම් එපා. මේ බලන්න, මේ ගානට තියෙන්න ඕන.
දැන් මම බිත්තර පළුවක් අරගෙන ඒකේ මැදට අපි කලින් හදාගත්ත මිශ්‍රණයෙන් ටිකක් තියලා මේ විදිහට තද කරගන්නවා. මම දැන් තව එකක් හදාගන්න විදිහ පෙන්නන්නම්. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. මම දැන් භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට අපි හදාගත්ත බිත්තර පළුව කඩල පිටි මිශ්‍රණය හොඳට තවරලා තෙලට දාගන්න ඕන. දැන් දෙපැත්ත පෙරලා හොඳට බෙද ගන්න ඕන. මේ විදිහට හොඳට බැදුනට පස්සේ මම මේක තෙලෙන් අයින් කරගන්නවා. මම ඔයාලට තව එකක් හදාගන්න විදිහ පෙන්නන්නම්. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික බෙද ගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත බිත්තර බොණ්ඩා ටික. මේක හරිම රසයි. හදාගන්නත් අමාරු නෑනේ. ඉතින් මං කලින් කිව්වා වගේ ඩයට් කරන කෙනෙකුට නම් කියාපු කෑම නේද? ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කමෙන්ට් එකකින් කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.